ඉතින් අදත් සුබ දවසක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම මතක් කරන්න ඕනේ කාලෙකින් වීඩියෝ එකක් කරන්න හම්බුන්නේ නැහැ. කාල වේලාවත් එක්ක තිබෙන ප්‍රශ්නේ හින්දා අනාගතයේදී දවසක කොළඹ යාපනයේ ත්‍රිකුණාමලය ඇතුළු වෙරළබඩ කලාපයේ පිහිටි දිස්ත්‍රික්ක සියල්ලම මුහුදට යට වෙන බව ඔබ දන්නවද? අද මම කතා කරන්න යන දේ ගැන ඔයාලා කවදාවත්ම අහලා නැතුව ඇති. ඉතින් මම කතා කරන්න යන සංසිද්ධියෙන් ඇතිවන බලපෑම ගැන හරියාකාර ඇනලයිස් එකක් මේවන්තුරුත් මම කොහෙවත් දැකලා නැහැ. ඉතින් මේ වගේ ඇනලයිස් එකක් කරන්නේ පළවෙනි වතාවටයි කියලා පැහැදිලිව කියන්න පුළුවන්. විශේෂයෙන්ම ශ්‍රී ලංකාව වැනි රටවල් වලටත් බොහෝ සෙයින් බලපාන නිසා තමයි මේ ගණනය කිරීම මේ විදිහට කරේ. භූවිද්‍යාඥයන් විසින් දැනට සොයාගෙන ඇති පාරිසරික සාධක සහ භූෂණතා ලක්ෂණ තමයි මේ කතාවට පැහැදිලි සාක්ෂි වෙන්නේ. ඔබ දන්නවා පෘථුවියේ දිනක් හැදෙන්නේ කොහොමද කියලා. ඒ වගේම වසරක් හැදෙන්නේ කොහොමද කියලා. කාල පරාසයන්ගේ වෙනසක් වුණත් මේ සියල්ලම නොනැති ක්‍රියාත්මක වන චක්‍ර. ඉතින් පෘථුවියේ භ්‍රමණය සහ පරිභ්‍රමණය යන ක්‍රියාකාරකම් තමයි මේ චක්‍රවලට හේතු සාධක වෙන්නේ. ඔය ඉහත කියන ලද චක්‍ර දෙක ගැන ඔයාලා පොඩි කාලේ ඉඳන්ම දන්නවා ඇති. ඉතින් මම කතා කරන්න හදන්නේ ඔයාලා නොදන්න චක්‍ර දෙකක් ගැන. අහම්බෙන් එක්කෙනෙක් දෙන්නෙක් මේ චක්‍ර දෙක ගැන දන්නවා වෙන්නත් පුළුවන්. ඒ අය පහලින් කමෙන්ට් කරන්න. ඉන් පළවෙනි චක්‍රය තමයි පෘථුවියේ අක්ෂයේ කෝණය වෙනස් වීම. දෙවන චක්‍රය තමයි පෘථුවියේ කක්ෂයේ ඉලිප්සය වෙනස් වීම. අපි පළවෙනියටම කතා කරමු පෘථුවියේ අක්ෂයේ කෝණය වෙනස් වීම ගැන. එහෙම නැත්නම් Earth axis එකේ ඇන්ගල් එක වෙනස් වීම ගැන. ඒ වුණත් අතරමඟදී මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න නැතුව යන්න එපා. මොකද හොඳම સિદ્ધාන්තය වෙන්නේ පෘථිවි කක්ෂයේ ඉලිප්සය වෙනස් වීම මතයි. පෘථිවි අක්ෂය ගැන අපි පාසල් කාලේදී ඉගෙනගෙන තියෙනවා. යම් වස්තුවක් භ්‍රමණය වීමේදී එහි කේන්ද්‍රයන් දෙක යා කරලා ලම්බාකාරව අඳින මනක් කල්පිත රේඛාව තමයි අක්ෂය ලෙස හඳුන්වන්නේ. පෘථිවි අක්ෂය අපේ සෞරග්‍රහ මණ්ඩල පද්ධතිය තුල හරියටම ලම්බකව පිහිටල් නැහැනේ. එය අංශක 23.5ක ඇලයකට තමයි පිහිටල තියෙන්නේ. පෘථිවිය සූර්යයා වටා පරිභ්‍රමණය වීමේදී මේ අංශක 23.5ක ඇලේ ඒ විදිහටම පවත්වාගෙන යනවා. මෙන්න මේ ඇලේ නිසා තමයි අපට ඍතු භේදයක් ඇති වෙන්නේ. ඇමරිකාවේ ඇරිසෝනා කාන්තාරයේ උෂ්ණත්වයේ ගෙම්හානයේදී සෙල්සියස් අංශක 50 දක්වා ඉහළ යනවා. ශීත ඍතුවේදී මේ උෂ්ණත්වයේ ඍණ 40 දක්වා වුණත් අඩු වෙනවා. ඉතින් මේ පුංචි ඇන්ගල් එක හින්දා ඇතිවෙන ඍතු භේදය නිසා පෘථිවි ගෝලයේ උෂ්ණත්වය මොනතරම් වෙනසක් ඇති කරනවද කියලා ඔයාලම හිතලා බලන්න. ඉතින් ඔයා හිතන්නේ මේ ඇන්ගල් එක තවදුරටත් එහාට මෙහාට වෙනස් වුණොත් මොන වගේ තත්වයක් ඇති වෙයිද? ඔව් ඇත්තටම මේ ඇන්ගල් එක වෙනස් වීමේ චක්‍රයක් තියෙනවා. මේ කෝණය 1 ලක්ෂයකින් වෙනස් වෙන්න පටන් අරන් නැවත එම ලක්ෂයටම පැමිණෙන්න වසර 41000ක් ගත වෙනවා. මේ ආකාරයෙන් පෘථිවියේ අක්ෂය හදන අවම කෝණය 22.1ක් වෙනවා. උපරිම කෝණය 24.5ක් වෙනවා. නිකන් හිතන්න මේ පෘථිවියේ අක්ෂය හරියටම කෙලින් එහෙම නැත්නම් ලම්බකව පිහිටියොත් මොකද වෙන්නේ කියලා. සූර්යාලෝකයේ පෘථිවි ගෝලයේ භාගයකටම වරකදී වැටෙනවා. ඒ වගේ පැය 24ක් යනකොට පෘථිවි ගෝලයේ සියලුම කලාප වලට සූර්යාලෝකය පතිත වෙලා තියෙනව නේද? ද්‍රවාසන්න කලාපයටද සාමාන්‍ය සූර්යාලෝකයක් වැටෙනවා. මේ ආකාරයෙන් පෘථිවියේ උණුසුම වැඩි වුණොත් ග්ලැසියර් තට්ටු වලට මොකද වෙන්නේ? හදිසියේ ලෝකයේ සියලුම ග්ලැසියර්ස් දිය වෙලා ගියොත් මුහුදු මට්ටම කොච්චර ප්‍රමාණයකින් ඉහළ යයිද? එහෙම වුණොත් සමකයේ ආසන්න මුහුදු මට්ටම තවත් මීටර් 100කට වැඩි ප්‍රමාණයකින් ඉහළ යනවා. ඉතින් මේ ආකාරයෙන් පෘථිවි අක්ෂයේ කෝණය තවත් වසර දසදහසක් යනකම් අඩු වෙමින් පවතිනවා. ඒ කියන්නේ මුහුදු ජල මට්ටම තවදුරටත් ඉහළ යනවා. දැන් අපි බලමු ඉහත සඳහන් කළ સિદ્ધාන්තයේම විරුද්ධ පැත්ත ගැන. ඉහත කෝණය වැඩි වෙන්න පෘථිවියේ එක් ද්‍රවාසන්න කලාපයක් මාස කිහිපයක්ම සූර්යාලෝකයට නිරාවරණය වෙන්නේ නැහැ. එම නිසා ද්‍රවාසන්න කලාපයක උණුසුම හැම විටම පහළ මට්ටමකට පවතිනවා. ඒ නිසා තමයි ග්ලැසියර්ස් ඇති වෙන්නේ. ඒත් එක්කම ඔයාලට හිතන්න පුළුවන් මේ ග්ලැසියර්ස් ඇතිවන කලාපයත් අවුරුද්දේ යම්කිසි කාලයක සූර්යාලෝකයට නිරාවරණය වෙනවා කියලා. එහෙම නිරාවරණය වුණත් ඉතා ඉක්මනින් මේ ග්ලැසියර්ස් දිවීම පටන් ගන්නෙ නැහැ. මොකද ග්ලැසියර්ස් සුදු පාට හින්දා ඒ වැටෙන සූර්යාලෝකය නැවත අභ්‍යවකාශයට පරාවර්තනය කරලා යවනවා. මේ නිසා ද්‍රවාසන්න ග්ලැසියර්ස් තට්ටුව වසරෙන් වසරම ක්‍රමයෙන් වර්ධනය වෙනවා. අපි දන්නවා පෘථිවියේ ජල සංචිතය හැම විටම ඒකාකාර මට්ටමක පවතිනවා. එය අඩු වැඩි වශයෙන් ඝන, ද්‍රව, වායු ලෙස ඕනෑම අවස්ථාවක පවතින්න පුළුවන්. ඉහත සංසිද්ධිය නිසා පෘථිවියේ අයිස් ලෙස පවතින ජල සංචිත ප්‍රමාණය වැඩි වී ද්‍රව ලෙස පවතින ජල සංචිත ප්‍රමාණය අඩු වෙනවා.
දැන් අප ජීවත් වෙන්නේ කොතනද? දැන් අප ජීවත් වෙන්නේ පෘථිවි අක්ෂයේ ආනතියේ 23.5ක් වන මධ්‍යස්ථ තැනක. ඉදිරි වසර 10 දී මේ ආනතිය 22.1 දක්වා දිනෙන් දිනම ඊටමත් සුළු වශයෙන් අඩු වෙනවා. මේ හේතුව නිසා දැනට ඉතුරු වෙලා තියෙන ද්‍රවාසන්න අයිස් තට්ටු ක්‍රමානුකූලව දිය වෙමින් පවතිනවා. ඉදිරි වසර 50 තුල අඩි 2කින් පමණ මුහුදු මට්ටම ඉහළ යනවා කියලා විද්‍යාඥයන් විසින් ඇස්තමේන්තු කරලා තියෙනවා. මිනිස් ක්‍රියාකාරකම් නිසා වායුගෝලයට මුදා හැරෙන හරිතාගාර වායුන් නිසා මේ තත්ත්වය තවත් වර්ධනය වෙනවා. හරිතාගාර වායුන් කියලා කියන්නේ මේ පෘථිවි තලයේ උෂ්ණත්වය තව තවත් වර්ධනය කරන්න දායක වෙන වායු වර්ගයි. සෑම වසරක් පාසාම මිලිමීටර් 4ක් පමණ මුහුදු මට්ටම ඉහළ යන බව විද්‍යාඥයන් විසින් සොයාගෙන තිබෙනවා. ඉතින් ඉදිරි වසර 10 දී ලෝකයේ ගොඩබිම් ප්‍රමාණයන්ගෙන් විශාල ප්‍රමාණයක් මුහුදට යට වෙනවා. ශ්‍රී ලංකාවෙත් වෙරළබඩ දිස්ත්‍රික්ක සියල්ලම වගේ මුහුදට යට වෙනවා. තට්ටු 32කින් සමන්විත කොළඹ තිබෙන සිලෝන් බැංකුවේ කුළුණ තවත් වසර දසදහසක් තිබුණොත් එය සම්පූර්ණයෙන්ම මුහුදට යට වෙනවා. එහි උපරිම අවස්ථාවට ළඟා වූ පසු දැනට තිබෙන මුහුදු මට්ටමට නැවත ළඟා වෙන්න තවත් වසර දසදහසක් ගත වෙනවා. එතන ඉඳන් තවත් වසර දසදහසකින් මුහුදු මට්ටම අදට තිබෙන තත්ත්වයටත් වඩා තවදුරටත් මීටර් 125කින් පමණ පහළට යනවා. ඒ කියන්නේ හරියටම අදින් වසර 30000කින් තමයි එහෙම වෙන්නේ. අන්න එහෙම වෙනකොට ඉන්දියාව ශ්‍රී ලංකාව ඇතුළු වෙන් වූ ගොඩබිම් ප්‍රදේශ නැවතත් ගොඩබිමෙන් යාවෙනවා. ලෝකේ පුරා තව තවත් අලුත් දූපත් රාශියක් බිහි වෙනවා. අලුත් අයිස් යුගයක් බිහි වෙනවා. එතනින් ඉඳන් නැවත වසර 10000ක් යනකොට නැවත අද තිබෙන තත්ත්වයටපත් වෙනවා. ඔන්න ඔය වගේ චක්‍රය සම්පූර්ණ වෙන්න වසර 41000ක් ගත වෙනවා. ඊළඟට අපි බලමු අනිත් චක්‍රය මොකක්ද කියලා. ඉතින් මේ චක්‍රය ටිකක් භයානක චක්‍රයක්. නිකමට හිතමු එම චක්‍රයේ උපරිම අවස්ථාව හෙට දිනේ උදා වුණා කියලා. එහෙම වුණොත් මිනිසාද ඇතුළු මේ පෘථුවිය තලයේ ජීවත් වෙන බොහෝ සත්වයින් බොහෝ ප්‍රමාණයක් විනාශ වෙනවා. නමුත් ඒ ක්‍රමානුකූලව වසර ලක්ෂයකට වතාවක් සිදුවන දෙයක්. ඉතින් එවැනි තත්වයක් සිදු වෙලා වසර 50000ක්ම අපි ගෙවලා ඉවරයි. ඉතින් අදින් ඉදිරියට වසර 50000කින් තමයි නැවතත් එවැනි තත්වයක් ක්‍රමානුකූලව උදා වෙන්නේ. ඒ වන විට සත්වයින් ඒ සඳහා ක්‍රමානුකූලව හැඩගැහෙනවා. ඒක නිසා විශාල ප්‍රමාණයක් මියදෙන්නේ නැහැ. ඒ වගේ ගෙවුණු විශාල අයිස් යුගයක ජීවත් වෙච්ච බොහෝ සත්වයින් දැනට මියදිලා වඳ වෙලා ගිහින්. ඒ වගේම ඊළඟට එන අයිස් යුගයේදී ග්‍රීස්මේදී ජීවත් වුණු බොහෝ සත්වයින් මියදෙනවා. මොකද්ද මේ කියන්න හදන චක්‍රය? මම මුලින් කිව්වා මතකද? පෘථුවිය සූර්යයා වටා පරිභ්‍රමණය වන ඉලිප්සාකාර කක්ෂයක් වෙනස් වෙනවා කියලා. එමේ ඉලිප්සාකාර කක්ෂය වසර ලක්ෂයකට වතාවක් රබර් පටියක් ඇදීමකට ලක් වෙනවා වගේ එක් පස්සකින් ඇදෙනවා. එහිදී සිදුවන්නේ පෘථුවිය සූර්යාගෙන් තරමක් ඈත් වීම නිසා දැවැන්ත අයිස් යුගයක් ඇති වෙනවා. මේ කාලයට හිම වැටෙන කලාපයේ සමකයේ ආසන්නයටම පැමිණෙනවා. එම යුගයේදී සාගරය අවම මට්ටමකට පැමිණෙනවා. අභ්‍යවකාශයේ සිට වර්තමානයේ නිල් පැහැයෙන් පෙනෙන පෘථුවිය සුදු පැහැයට හැරෙනවා. ඉතින් මුහුදු මට්ටම මේ ආකාරයෙන් යම් යම් යුගයන්හිදී ඉහළ පහළ යනවා. බලන්න අද පවතින ගංගාවල නිම්න මුහුදට යට වුණු ප්‍රමාණය. ඉතින් අද වීඩියෝවෙනුත් අලුත්ම දෙයක් දැනගන්න ඇති. තවත් තොරතුරු දැනගන්න අවශ්‍ය නම් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. ඔබ සැමට සුවබර අනාගතයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.